ඉතින් මෙතන අපි යමු ඔෆර්ස් වලට. ඉතින් ඊට පස්සේ මං ආසන එකක් තමයි මේ ටාස්ක්ස්. ඉතින් මේකට ගිහිල්ලා යාළුවනේ ඔයාලට ටාස්ක්ස් කියන කම්ප්ලීට්. හායි යාළුවනේ, සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් අද කතා කරන්නේ මම earn කරපු $500 කොහොමද earn කරේ, මොන සයිට් එකකින්ද earn කරේ ඒක ඔයාලට පෙන්වන්න. ඇත්තටම ඇඩ්වර්ටයිස්මන්ට් ක්ලික් කරලා, එන ටාස්ක් කම්ප්ලීට් කරලා, ඊට පස්සේ ගේම් ප්ලේ කරලා එහෙම තමයි මං $500 හොයාගත්තේ. ඉතින් ඔයාලටත් කරන්න පුළුවන්. ස්ටෙප් බයි ස්ටෙප් මං කියා දෙන්නම් ඔයාලට කරන විදිය. ඉතින් ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම ගිහලා subscribe කරලා bell icon එක ක්ලික් කරලා ඕල් දාලා තියාගන්න. ඉතින් මේක ඔයාලට කරන්න පුළුවන් හැමෝටම. ඉතින් එක දවසෙන් දෙකෙන් නම් $500ක් earn කරන්න බෑ. ඉතින් දවස් කීපයක්ම try කරලා වැඩ කරලා ඒ වගේ තමයි $500 අපිත් හොයාගත්තේ. ඉතින් ඔයාලටත් හොයාගන්න පුළුවන් $500ක් හොයන්න ඕනේ. $1 දෙකක් වුණත් අද කාලේ හොයාගන්න පුළුවන් කියන්නේ සෑහෙන වටින දෙයක්. ඉතින් දවසම වැඩ කරන්න ඕනේ නෑ මැරිගෙන දඟලලා මේකේ. ඔයාලට දවසට පැයක් දෙකක් වගේ වෙන් කරන්න පුළුවන් නම් ෆ්‍රී ටයිම් එක. ඉතින් ඔයාලට මේක ගේමක් නැතුව වැඩේ කරන්න පුළුවන්. ඉතින් දවසට ඩොලර් එකක් දෙකක් මේ සයිට් එකෙන් හොයනවා කියන එක ගේමක්ම නෑ. ඉතින් වැඩි කතා නැතුව අපි බලමු සයිට් එකට රෙජිස්ටර් වෙන්නේ කොහොමද කියලා. ඉතින් ඊට කලින් ඔයා බලන්න ඕනි සයිට් එකේ කොහොමද හොඳ සයිට් එකක්ද ස්කෑම් සයිට් එකක්ද කියලා බලා ගන්න ඕන නම් ඔයාලට ඉස්සෙල්ලාම ඔයා යන්න ඕනි ට්‍රස්ට් පයිලට් එකට. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් මේක ස්කෑම් එකක්ද හොඳ එකක්ද කියලා. මම මෙතන පොඩ්ඩක් වෙබ් එකේ නේම් එක කොපි කරගන්නවා සයිට් එකේ. ඊට පස්සේ මම යනවා ට්‍රස්ට් පයිලට් එකට. ඉතින් මං ට්‍රස්ට් පයිලට් එකට මෙන්න මේ විදිහට ආවා. මෙතන මං මගේ සයිට් එකේ නම පේස්ට් කරගන්නවා. ඊට පස්සේ මම මෙන්න මේ ටික පොඩ්ඩක් මකා ගන්නවා. රයිට්, මං දැන් සර්ච් කරනවා මේ සයිට් එකේ නම. ඊට පස්සේ මට පෙන්වනවා මේ සයිට් එක, මෙන්න මේක තමයි සයිට් එක. මේ තියෙන්නේ CoinPayU කියලා සයිට් එකේ නම. ඉතින් මේකේ රිව්යු හොඳටම තියෙනවා, අවුලක් නෑ, කිසිම කේස් එකක් නැහැ. ඉතින් ඔයාලට මේ සයිට් එකමද අපි earn කරන සයිට් එක කියලා ඔයාලට බලා ගන්න ඕන නම් මෙතන මේ විසිට් වෙබ්සයිට් කියලා තියෙන එකට ඔයා යන්න ඕනේ. ඒකට ගියාම අදාළ සයිට් එකට ඒගොල්ලෝ රීඩිරෙක්ට් වෙනවා ඔක්කොම. ඉතින් අපිට බලා ගන්න පුළුවන් ඒ සයිට් එකමද කියලා බලමු. රයිට්. අවුලක් නෑ, ඒ සයිට් එකම තමයි. ඉතින් මේ වීඩියෝ එක ලින්ක් එක පහළින් මම දාලා තියෙනවා රෙජිස්ටර් වෙන්න ඕනේ ලින්ක් එක. ඔයාලට ඒ ලින්ක් එකෙන් එන්න පුළුවන්. අපි දැන් යමු සයිට් එකේ රෙජිස්ටර් වෙන්න. ඉතින් යාළුවනේ ඔයා ලින්ක් එකෙන් ආවට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාලට පෙන්වන්නේ ඩෑෂ්බෝඩ් එක. ඉතින් ඔයා මෙතනින් යන්න ඕනේ sign up. Sign up ගිහිල්ලා ඉවරලා ඔයාලට පුළුවන් මෙතනින් මේ ඔයාගේ Google account එකෙන්ම කෙලින්ම ලොග් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ email එක මෙතනට දීලා ඉවරලා ලොග් වෙන්න පුළුවන්. මෙතන email එක ගහන්න ඕනේ. email එක ගහලා ඉවරලා මෙතනට password එකක් දෙන්න ඕනේ ඔයා. ඊට දෙන පාස්වර්ඩ් එක හොඳ ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් දෙන්න ඔයා. ඊපස්සේ මේ පාස්වර්ඩ් එකම ආය මෙතනටත් දෙන්න ඕනේ ඔයා. එකම පාස්වර්ඩ් එක දීලා ඉවරලා මෙතනට මේ ඇග්‍රි කියන තැන ටික් එකක් දාගන්න ඕනේ. ඇග්‍රි කියන තැන ටික් එකක් දාගෙන ඉවර වෙලා ඔයා මෙතන යටින් තියෙනවා මෙතන මේ කහ පාට sign up කියලා මේක ක්ලික් කරන්න ඕනේ. ඒක ක්ලික් කරායින් පස්සේ ඔයාගේ සයිට් එක රෙජිස්ට්‍රේෂන් එක කම්ප්ලීට් වෙනවා. ඊට පස්සේ ඔයා යන්න ඕනි sign in. මෙන්න මෙතනින් යන්න ලොගින් වෙන්න යන්න ඕනි. ඉතින් ඔයාගේ ඊමේල් එකට එනවා වෙරිෆිකේෂන් එක සයිට් එකෙන් ඔයා ඒක වෙරිෆයි කරගන්න ඕන අනිවාර්යෙන්ම. ඉතින් ඔයා ඔයාගේ ඇකවුන්ට් එක වෙරිෆයි කරගත්තට පස්සේ ඔයා වෙරිෆයි කරන්න, ඒ කියන්නේ රෙජිස්ටර් වෙන්න දුන්න ඊමේල් එක මෙතනට දෙන්න ඕනි. මේ විදිහට ඊමේල් එක දීලා ඔයා දුන්න පාස්වර්ඩ් එකම ආයෙ මෙතනට දෙන්න ඕනි. මේ විදිහට පාස්වර්ඩ් එකක් දීලා ඉවරලා යාළුවනේ ඔයා මෙතනින් වෙරිෆයි කරන්න මෙතන ටික් එකක් දාන්න ඕනි. මෙතන අනිවාර්යෙන් මේ කොළ පාට හරි ලකුණ වැටෙන්න ඕනි. යන්නට පස්සේ යට තියෙනවා sign in කියලා. ඒ කියන්නේ සයිට් එකට ලොග් වෙන්න. මෙතන ඔයාලට පෙන්වන එකක් නෑ, මේ පහළින් තියෙන ඔය කහ පාට යටින් තියෙනවා මේ sign in කියලා. ඒක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාගේ සයිට් එකට ලොගින් වෙනවා. ඉතින් දැන් යාළුවනේ මගේ සයිට් එකට මම ඔයාලට ගිහිල්ලා පෙන්නන්නම්. ඉතින් මේ තියෙන්නේ මං ඉන්න සයිට් එක, කියන්නේ මගේ ඇකවුන්ට් එක. මේක මගේ රියල් ඇකවුන්ට් එක නෙමෙයි යාළුවනේ. ඉතින් ඔයාලට පෙන්වන්න හදපු ඇකවුන්ට් එක මේක. ඉතින් මේක ඔයාලට ඉස්සෙල්ලාම earn කරන තියෙන විදිය මම පෙන්නන්නම් ඔයාලට. ඉස්සෙල්ලාම මෙතන මේ බ්‍රවුසින් එක ක්ලික් කරන්න ඕනි. ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතන ඇඩ්වර්ටයිස්මන්ට් එකක් පෙන්වනවා. හරිද? මේ ඇඩ්වර්ටයිස්මන්ට් ටික බලන්නේ කොහොමද කියලා මම ඔයාලට කියා දෙන්නම්. ඉතින් මෙතන තප්පර 15ක් මේ ඇඩ් එක බලන්න ඕනි. තප්පර 15ක් බලනකොට මේගොල්ලෝ අපිට පොයින්ට් 2.5ක් ගෙවනවා. හරිද? මේ පොයින්ට් ගෙවන මේ පොයින්ට් ඩොලර් වලට කන්වර්ට් කරන්නත් පුළුවන්. ඉතින් මම ඔයාලට ඒකත් පෙන්නන්නම්. මෙන්න මෙතනින් ගිහිල්ලා show USDT දුන්නාම. මම මෙතන ඩොලර් ගාන වැටෙනවා. හරිද? ඉතින් ඔයාලට ඒ විදිහට ඩොලර් ගාන වැටෙන්න දාගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට ඇඩ් එකක් බලන හැටි වෙන්න නම් යාළුවනේ මම මෙතන මේ ඇඩ් එක ක්ලික් කරන්න ඕනේ. මෙතන ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ තප්පර 15ක් මේ උඩ යනවා ඔයාලට පේනවා ඇති. තප්පර 15ක් යනකම් ඔයා මේ ඇඩ් එකේ ඉන්න ඕන අනිවාර්යයෙන්ම. හරිද? ඉතින් ඔයා මේ ඇඩ් එකේ ඉන්න තප්පර 15 යනකම් අනිවාර්යයෙන්ම. මම දැන් මේ ඇඩ් එකේ ඉන්න තප්පර 15 යනකම්. හරි, මං හිතනවා යාළුවනේ දැන් තප්පර 15 ගිහිල්ලා ඇති. අපි යමු ඇකවුන්ට් එකට. හරි, මෙතන මේ කහ පාට වෙලා තියෙන්නේ මං බලපු ඇඩ් එකේ පොයින්ට්ස් ගාන මට එකතු වෙලා තියෙනවා දැන්. ඉතින් මේක එක ක්‍රමයක්. මේක earn කරන්න පුළුවන්. ඊළඟට අපි යන්න පුළුවන් ඔෆර්ස් වලට. අපි යමු ඔෆර්ස් වලට. ඉතින් යන්නේ ඔෆර්ස් වලට ගියට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට පෙන්නනවා. මෙතන මේ යට තියෙන්නේ මේ earn කරන කට්ටිය මේ වෙලාවේ දැන් මේ විනාඩියකට කලින් කොයින් 53ක් මෙයා earn කරලා තියෙනවා. විනාඩි දෙකකට කලින් කොයින් 12ක් earn කරලා තිනවා. ඒ විදිහට මේ යටින් පෙන්නන්නේ earn කරන ලිස්ට් එක. ඊගාවට මෙතන දැන් ඔයාලට පුළුවන් ගේම්, මෙතන තියෙන ගේම් ප්ලේ කරලා ඉවර වෙලා ඔයාලට සල්ලි හොයන්නත් පුළුවන්. කිසිම ගැටලුවක් නෑ. ඉතින් දවසට ඩොලර් එකක් ඩොලර් දෙකක් හොයනවා කියන්නේ කිසිම කේස් එකක් නෑ. ඊසි කේස් එකක් මේක. ඉතින් ඔයාලට දැන් මේ ගේම් එක පෙන්නන්නම්. මේක ක්ලික් කරාම මේකේ කරන්න තියෙන්නේ යාළුවනේ ඕපන් කරලා ප්ලේ, කියන්නේ මේ ගේම් එක ඩවුන්ලෝඩ් කරලා ඉවර වෙලා ඉන්ස්ටෝල් කරලා ඕපන් කරලා ප්ලේ කරනකොට පොයින්ට්ස් 5ක් ගෙවනවා. ඊට පස්සේ ලෙවල් 1 කම්ප්ලීට් කරනකොට පොයින්ට් 53ක් ගෙවනවා. ඊට පස්සේ ලෙවල් 2 වෙනකන් කම්ප්ලීට් කරනකොට 79ක් ගෙවනවා. ඉතින් මේ විදිහට දිගටම ගෙවනවා. ඉතින් මේක කරන්න ඕනේ, කියන්නේ නිව් ඩිවයිස් එකකින් තමයි කරන්න තියෙන්නේ මේක අනිවාර්යයෙන්ම. එතකොට මේ ගේම් එක මීට කලින් ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරලා තියෙනවා නම් මේකට ගෙවන්නේ නෑ කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. ඊළඟ තියෙන ඔප්ෂන් එක තමයි මේ සේව්. සේව් කම්ප්ලීට් කරලාත් අපිට ගෙවනවා කියලා මේගොල්ලෝ කියනවා. ඉතින් මේකෙන් නම් මං එච්චර earn කරලා නැහැ. ඔයාලට ඉතින් මේකෙන් ගිහිල්ලා earn කරන්න පුළුවන්. ඉතින් මං මේ earn කරන හැටි ඔයාලට ඉස්සරහට වීඩියෝ වලින් තව ගේන්න එකම වීඩියෝ එකකින් කරන්න අමාරුයි වීඩියෝ එක දික් වෙන නිසා. ඊට පස්සේ මං ආසම එකක් තමයි මේ ටාස්ක්ස්. ඉතින් මේකට ගිහිල්ලා යාළුවනේ ඔයාලට ටාස්ක්ස් තියෙනවා කම්ප්ලීට් කරන්න. හරියට අර පිකෝ වර්කර්ස්, රැපිඩ් වර්කර්ස් ඒ වගේ ඒවා තියෙනවා වගේ මේකේ එක එක ටාස්ක්ස් තියෙනවා. ඉතින් සයින් අප් වෙන්න තියෙනවා, ෆලෝ කරන්න තියෙනවා, මේ වීඩියෝ බලන්න ඒ වගේ පොඩි පොඩි දේවල් තියෙනවා. ඒවට මේ පොයින්ට්ස් ගෙවන ප්‍රමාණය මේ ඉස්සරහින් තියෙනවා. ඉතින් මේ එක ටාස්ක් එකක් මම ඔයගොල්ලන්ට කරලා පෙන්නන්නම්. මෙතන රෙජිස්ට්‍රේෂන් එකක් තියෙනවා. අපි ඒක පොඩ්ඩක් ඔන්නම් කරලා බලමු. හරි, ඒක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ ඩෑෂ්බෝඩ් එකට අපි ගෙන්නනවා. මේගොල්ලෝ කියන්නේ අපිට එකයි අපිට ගන්න තියෙන්නේ රෙජිස්ටර් වෙන්න විතරයි තියෙන්නේ. රෙජිස්ටර් වෙලා ඊගාවට ගන්න තියෙන්නේ අපිට ප්‍රූෆ් දෙන්න තියෙන්නේ ස්ක්‍රීන්ෂොට් එකක් දෙන්න ඕනි අපේ රෙෆරල් ලින්ක් එක. ඒ කියන්නේ ඇකවුන්ට් එකට ලොග් වෙලා මේ ලින්ක් එකෙන් ගිහලා ඇකවුන්ට් එකට ලොග් වෙලා ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න ඕනේ අපේ රෙෆරල් ලින්ක් එකෙන්. ඉතින් මම යනවා දැන් මේ ලින්ක් එකෙන් රෙජිස්ටර් වෙන්න. ඉතින් මේකට ටක් ගාලා රෙජිස්ටර් වෙන්න පුළුවන් ඔයගොල්ලන්ට ඊමේල් එකෙන් මෙතන ඊමේල් එක දීලා පාස්වර්ඩ් එක දීලා ටක් ගාලා රෙජිස්ටර් වෙන්න තියෙන එක කේස් එකක් නෑ. ඉතින් මම ඔයගොල්ලන්ට ටක් ගාලා රෙජිස්ටර් වෙලා පෙන්නන්නම්. ඉතින් යන්නේ මම මෙතන දැන් ඊමේල් එකත් ගහලා පාස්වර්ඩ් එකත් ගහලා මෙතන මේ රෙජිස්ටර් නව් ක්ලික් කරා. ඊට පස්සේ මට වෙරිෆිකේෂන් එකක් එනවා. මම දැන් ඒක එනකම් බලන් ඉන්නේ. මේ යට තියෙන පිළිවෙලට අපිට ක්ලික් කරන්න තියෙන උඩ ටික හරිද? ඉතින් ඉස්සෙල්ලාම තියෙන්නේ කෝප් එකක් වගේ එකක්. මේකට එක දානවා. ඊට පස්සේ තියෙන මෙතන කැල්කියුලේටර් එක දෙක දානවා. ඊට පස්සේ තියෙන මේක තුන. ඒක ෆේල් වුණා. බලමු අලුත් එකක්. ඉතින් ඉස්සෙල්ලාම තියෙන්නේ ඔටුන්න. ඒකට තියෙන්නේ මේක. ආයෙ තියෙන්නේ ගේ. රයිට්, අන්න ඊට පස්සේ මම මේ දීපු ඊමේල් එකට වෙරිෆිකේෂන් කෝඩ් එකක් එනවා. ඒක මෙතනට ඉල්ලනවා. ඉතින් අංක හතක කෝඩ් එකක් තියෙන්නේ. ඒක ඊමේල් එකට යන්නේ. ඒක මං ටක් ගාලා දානවා මෙතනට. හරි, අන්න ඔයා සාර්ථකව රෙජිස්ටර් වුණාට පස්සේ මෙන්න මේ වගේ ඩෑෂ්බෝඩ් එකට තමයි ඔයා වගේ එන්නේ. ඉතින් ඔයා මෙතනින් පල්ලෙහාට එන්න ඕනේ. දැන් අපි මේකේ රෙෆරල් ලින්ක් එක හොයා ගන්න ඕනේ. මං දැන් මෙතනින් පල්ලෙහාට යනවා මේ සයිට් එකේ. මම මෙතන තියෙනවා රෙෆරල් ලින්ක් එක අපේ. ඉතින් මේක ක්ලික් කරන්න ඔයා. රයිට්, මෙතනට ආවට පස්සේ ආවෙලා අපි ගන්න ඕනේ ස්ක්‍රීන්ෂොට් එකක්. මම දැන් ස්ක්‍රීන්ෂොට් එකක් ගන්නවා. රයිට්, ඒ ස්ක්‍රීන්ෂොට් එක දැන් අපි අප්ලෝඩ් කරන්න ඕනේ අපේ ඇකවුන්ට් එකට. මම දැන් ඇකවුන්ට් එකට යනවා. මම ගිහින් ඉවරලා මම දැන් මෙතනින් ස්ක්‍රීන්ෂොට් එක අප්ලෝඩ් කරන්න හදන්නේ. මම මෙතන ස්ක්‍රීන්ෂොට් එක මම ඒක ඕපන් කරගන්නවා. රයිට්, අපි දැන් ස්ක්‍රීන්ෂොට් එක සබ්මිට් කරගත්තා, දාගත්තා. අපි දැන් මෙතනින්. ප්‍රූෆ් එක සබ්මිට් කරගන්නවා. රයිට්, මේගොල්ලෝ දීලා තියෙන ටිකට ඇග්‍රි කියලා දෙන්න. රයිට්, දැන් පෙන්ඩින් යටතේ දැන් වැටිලා තියෙනවා මේක. මෙතන මේ පෙන්ඩින් කියලා තියෙන්නේ. මේගොල්ලෝ බලලා ඉවර වෙලා හිටන් අපි හරියට වැඩේ කරලා දිනවා නම් අනිවාර්යෙන් අපිට පොයින්ට් 25ක් ගෙවනවා. හරිද? ඉතින් මේ වගේ පොඩි පොඩි වැඩ කරලා ඉවර වෙලා ඔයාලට අනිවාර්යෙන්ම ඩොලර් එකක් දෙයක් හොයනවා කියන එක ඊසිම කේස් එකක්. ඉතින් මෙච්චර සම්පූර්ණ වීඩියෝ එක බලපුවා චැනල් එක අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ සයිට් එක ගැන විඩ්‍රෝ ප්‍රූෆ් එකක් මම ගෙනල්ලා තියෙනවා මගේ චැනල් එකේ වීඩියෝ එකක් තියෙනවා, ඔයාලට පුළුවන් ඒකත් ගිහිල්ලා බලන්න. ඉතින් ඉස්සරහටත් මම මේකේ earn කරන විදිය ඔයාලට ටිප්ස් ඇන්ඩ් ට්‍රික්ස් අනිවාර්යෙන් ගෙනල්ලා දෙන්නම්. සුබ දවසක්.